ඇත්තටම සුපිරි ජීවිත අපි ගත කරේ අපේ ගෙවල් දොරවල් යාන වාහන මිල මුදල් අතින් කිසිම අඩුවක් තිබුණේ නැහැ. කර්මාන්තශාලාව වැඩ කරන්න නම් ඇත්තටම ජපන් භාෂාව අවශ්‍යයිනේ. ඇත්තටම අපි ලස්සන ගයක් හදලා තියුණා. ඇන්ඩ්‍රූස් ජීප් එකක් තියුණා. කනකර ආභරණ හිතේ හැටියට තියුණා මට. මුදල් වලින් අඩුවක් තියුණේ නැහැ. ඉතින් ටිකෙන් ටිකම හැමදේම නැති වුණා. අපි හදපු නිවස මං හිතන්නේ මේ හැපෙත තියෙන්නේ. නිවස නැති වුණා. ඒක විකුණන්න වුණා. වාහන විකුණුවා. මගේ කනකර ආභරණ විකුණුවා. අන්තිමට බින්දුවටම වැටුණා. කර කියා ගන්න දෙයක් නැති වුණා. අන්තිමට ලෑලි ගහක් කාමරයකට සීමා වුණා. අපි මගේ ජීවිතේ මගේ බින්දුවටම වැටුණා. ජීවත් වෙන්න විදිහක් නැති වුණා. නැහැ මට හිතුන හැටින් මම පටන් ගත්තා. සමහර වෙලාවට මම කඩවල වල ඉස්සරහ පැය ගණන් ඉඳලා බය වෙලා කවදාවත් ව්‍යාපාරයක් ගොඩනගන්න සුබදවසක් හැමෝටම. රටේ තොටේ සිදුවෙන දේවල් ගැන ලෝකයේ පුරාම කතා වෙන දේවල් ගැන අපි එදිනදා අලුත් වෙනවා. ඒ දැනුමට එකතු කරගන්නට බොහෝ දේ අපිට ලෝකයේ තුල රට තුල සිද්ධ වෙනවා. ඒ අතුරින් ලංකාවේ සුවිශේෂී දේවල් පිළිබඳව ව්‍යවසායකයන් පිළිබඳව අපි දිගින් දිගටම හොයාගෙන යනවා. ලංකාවේ අද වර්තමානයේ බිහි වෙන ව්‍යවසායකයන්ට ඒ බොහෝ වැදගත් කරුණක් වඩපත් වෙනවා. අන්න ඒ නිසාම තමන්ගේ ජීවිතේ කටුකට්ටුවේ තුලින් ජීවිතයේ සුන්දර බව ළඟා කරගත්ත ඇගේ ජීවිත කතාව වගේම වර්තමානයේ ඇය කරන රටට කරන සේවය පිළිබඳව හොයන්න අද අපි වෙලේ. ආයුබෝවන් කියලා පිළිගන්නවා. සේනානි ෆුඩ් ප්‍රොඩක්ට්ස් ප්‍රයිවට් ලිමිටඩ් ආයතනයේ සභාපතිතුමිය සේනානි මහත්මිය අපි ගෞරවයෙන් මේ විදිහට පිළිගන්නවා YouTube නාලිකාව වෙනුවෙන්. ඉතින් දැන් මෙතන අපි දකින්නකොට නම් පහළ ඉඳන් ඉහළට එද්දී ඉතාම සුන්දර විදිහට දැකුම් කර විදිහට මේ ආයතනය දැනට පවත්වගෙන යනවා. කොයි ව්‍යාපාරයේ වුණත් ආරම්භයේ ගත්තොත් මෙච්චර සුන්දර නැහැ. ජීවිතයේ යම් දේවල් අත්හරින්න මග හරින්න කටුක බව විදිමින් තමයි සුන්දර තැනට ළඟා වෙන්නේ. ඉතින් ඔබතුමිය කොහොමද මෙවන් ව්‍යාපාරයක් ආරම්භ කරන්න ඕන කියන මොකක්ද හේතුව? පසුබිමුනේ මේ වගේ මේ විදිහට ව්‍යාපාරයක් ආරම්භ කරන්න ඕන කියන මෝර ආරම්භයේ සිදුුනේ කොහොමද කියලා පොඩ්ඩක් මුලින්ම මතක් කරමු කතා කරමු. ඇත්තටම ආරම්භය කිව්වොත් මගේ ජීවිතේ මගේ බින්දුවටම වැටුණා. ජීවත් වෙන්න විදිහක් නැති වුණා. එහෙම වෙලා ඉන්නකොට තමයි තීරණය කරේ මම මොන හරි රැකියාවක් කරනවා. ඒතකොට හේතුව මොකක්ද කියලා කිව්වොත්? ඊට හේතුව මොකක්ද කියලා කිව්වොත් ඇත්තටම කියනවා නම් මමත් මගේ මහත්තයත් රැකියාව කරේ ජපානයේ. ජපානයේ මම මෙඩිකල් ඉවරලා තමයි මම ජපානට ගියේ. ඊට කලින් ඉඳන් මගේ මහත්තයා ජපාන් රැකියාව කරා. ඇත්තටම සුපිරි ජීවිත අපි ගත කරේ අපේ ගෙවල් දොරවල් යාන වාහන මිල මුදල් අතින් කිසිම අඩුවක් තිබුණේ නැහැ. ගොඩාක් සතුටින් ජීවිතේ කාලය ගත කරා. මමත් අවුරුදු 3ක් හිටියේ ජපානයේ ටෝකියෝ වල තමයි මම හිටියේ. ඩොටෝර් කේක් චේන් කම්පැනි එක තමයි මම රැකියාව කරේ. ඇත්තටම මම රැකියාවක් කළාද එහෙම? දෙන්නම රැකියාව කරා. මම ජපානට යනකොට ඇත්තටම ජපන් භාෂාව මට වචනයක්වත් බැහැ. නමුත් මගේ තියෙන උත්සාහය කැපවීමයි නිසා මට පුළුවන් වුණා ජපන් භාෂාව ඉගෙන ගන්න. අපේ මහත්තයාට නම් හොඳටම පුළුවන් ජපන් භාෂාව. ඉතින් මාස 3ක් යනකොට මම කොහොම හරි ජපන් භාෂාව ඉගෙන ගත්තා. ලියන්න බෑ, කතා කරන්න පුළුවන්. කර්මාන්තශාලාව වැඩ කරන්න නම් ඇත්තටම ජපන් භාෂාව අවශ්‍යයිනේ. මම ට්‍රේන් එකේ වැඩට යනකොට හැමදාම මහත්තයාගෙන් වචන 10ක් ඉල්ලගෙන ලියාගෙන යනවා. එනකොට කොහොම හරි පාඩම් කරගෙන තමයි ආයෙ එන්නේ. ඒ කාලෙත් පොදුවේ ඵල ප්‍රයෝජනයක් ගත්තා. ඵල ප්‍රයෝජනයක් ගත්තා. මොකද ජපානයේ රැකියාව කරනවා නම් ජපන් භාෂාව ඕන. ඒ අවශ්‍යතාවයට මම මහන්සි වෙලා කොහොම හරි ඉගෙන ගත්තා. ඇත්තටම ඉතින් ඒක මට ලොකු පිටුවහලක් වුණා ජපානයේ ඉන්න. ඉතින් ඔහොම ඉන්න අතරේ ගොඩක් සැප සම්පත් වින්දා. ඉන්න අතරේ ඇත්තටම මහත්තයා හදිසිය අසනීප වුණා. ඉතින් ජපානයෙන් සෑහෙන බෙහෙත් කරා. නමුත් විශාල මුදලක් වැය වෙනවා. ඉතින් ඒත් එයා ඉඳන් කිව්වා මේ දැන් එහෙ හිටියොත් අපිට ඇත්තටම මට මහත්තයා හොඳ කරගන්න බෑ. ඒත් එයා ඉඳන් කිව්වා එයා ලංකාවට යන්න මට ජපානයේ ඉන්න කියලා. නමුත් මං කල්පනා කරා සල්ලි වලට වඩා මට මගේ මහත්තයාගේ ජීවිතේ වටිනවා. ඒතර හේතුව මොකද? සාමාන්‍යයෙන් අපි ලංකාවේ හොඳ කරන්න බැරි දෙවලට වෙනත් රටවලට යනවා. මොකද ඒ රටේ හොඳ කරගන්න බැරි ලංකාවට එන්න හේතුව නමුත් එහෙ විශාල මුදලක් වැය වෙනවා. වැය වෙන මුදල වැඩි. මුදල වැඩි. ඉතින් ඒක නිසා අපි දෙන්නම ලංකාවට එන්න අන්තිමට තීරණය කරා. ඊට පස්සේ අපි ලංකාවට ආවා. ඇවිල්ලා ඉතින් හිතුවේ එයාගේ අසනීපය ගැන තමයි මම හිතුවේ. වෙන මොකුත් හිතුවේ නැහැ. ඇත්තටම අපි ලස්සන ගයක් හදලා තියුණා. ඇන්ඩ්‍රූස් ජීප් එකක් තියුණා. කනකර ආභරණ හිතේ හැටියට තියුණා මට. මුදල් වලින් අඩුවක් තියුණේ නැහැ. ඉතින් ටිකෙන් ටිකම හැමදේම නැති වුණා. අපි හදපු නිවස මම හිතන්නේ මේ හැපෙත තියෙන්නේ. නිවස නැති වුණා. ඒක විකුණන්න වුණා.
වාහන විකුණුවා, මගේ කන කර ආභරණ විකුණුවා. අන්තිමට බින්දුවටම වැටුණා. කර කියා ගන්න දෙයක් නැති වුණා. අන්තිමට ලෑලි ගහක් කාමරයකට සීමා වුණා අපි. කරන දෙයක් නෑ. මට දුකයි මතක් වෙද්දී ඒ අතීතේ ඊට පස්සේ මම හිතුවා මම මොකක් හරි රස්සාවක් කරන්න ඕන. දැන් මහත්යට මේ බැහැ. මොනවද කරන්න ඕනේ කියලා මම හිතුවා. ඔහොම ඉන්න අතරේ කල්පනා කර හිටියේ හැමදාම කල්පනා කරන මොකද්ද මම කරන්නේ කියලා. ඔහොම ඉන්නකොට ඇත්තටම මම ලස්සන සිහිනෙකුත් ඔය අතරේ දුටුවා. මම දැක්ක මම කර්මාශාලාවක් හදලා සේවක එහෙට මෙහෙට යනවා. මම තමයි කර්මාශාලාවේ ආයතන ප්‍රධානියා. ඉතින් මේකත් හිතේ තියෙන මට හරි ආසාවක් ඇති වුණා මට මගේ දෙයක් ව්‍යාපාරයක් ආරම්භ කරන්න කියලා. කොහොම හිතේ ඉන්නකොට මම දැක්ක ගෙදර අත්තම මිරිස් ගලේ ගොර හම්බරනවා. ගොර හම්බරනවා දැක්කහම මම දැක්ක ගොරක ටික හම්බරන්න මාළු ටිකක් හදන කොයිතරම් වෙහෙසක් දරන්න ඕනද කියලා. ගොරක ටික සෝදන්න ඕන, සුද්ධ කරන්න ඕන, පෙඟෙන්න දාන්න ඕන, පෙඟිල පොඩ වෙලාවක් තියෙන්න ඕන. ඒ පාර මිරිස් ගල කෝක හම්බරන්න ඕන. මට හිතුණා මට ගොරක පේස්ට් එකක් හදුවොත් හොඳයි කියලා. ඊට පස්සේ මම ආත්තමගෙන් මේක අහගත්තා. ආත්තම මිරිස් ගලේ හම්බරන එක මගේ හිතට වැදුණා ගොරක පේස්ට් එකක් විදියට හදන්න ඕනේ කියලා. එහෙම ආත්තමගෙන් අහගෙන අලුත්ම අදහසක් ආවා. එතකොට ඇත්තටම ගොර ගණන් මිල නෑ රුපියල් 20ක් වගේ කිලෝ එකක් තිබුණේ. ඒ දවස්වල. අධික මිලක් කියන්නේ. අධික මිල මම හිතන්නේ මම තමයි ගොර වලට වටිනාකමක් දුන්නේ. මං හිතන්නේ. මම තමයි ගොර වලට වටිනාකමක් දුන්නේ කියලා මම හිතනවා. ඉතින් මේ කොහොම හරි ආත්තමගෙන් අහගත්තා. අහගෙන ඉවරලා ගොරක පේස්ට් එක හැදුවා. යාන වාහනත් මුකුත් නැහැ. කප් 10ක් විතර හදාගත්තා. ඉතින් නමකුත් ඕනේ මේකට. ඔව්. ඊට පස්සේ කියන්නේ ඔබට දැන් හිතීලා කොච්චර කාලෙකින්ද ඔක හදලා ඉවර කරගත්තේ කියන්නේ සාමාන්‍ය ගොඩක් කල් ගියාද? නැහැ මට හිතුන හැටින් මම පටන් ගත්තා. කල්යරිය නෑ මම. කල්යරිය නෑ. අතමෙන් අහගත්තා. ඊට පස්සේ කප් තියෙන්නේ කොහෙද කියලා බැලුවා. රත්මලාල්ට ගිහින් කප් ටිකක් ගෙනාවා. ගෙනල්ලා මේ ගොරක පේස්ට් එක. ඒතකොට හිටියේ මේ ප්‍රදේශයේද? ඒතර මෙතන තමයි මගේ නිවස මේ. මේකේ පහළ තට්ටුවේ තමයි මං හිටියේ. ඒතර මේ ඉහළ මහල හැදලා තිබුණේ නැහැ. අර ඉඩම මගේ විකුණුවා. ඉඩමේ භාගයක් සම්පූර්ණ මං පදිංචි වෙලා හිටපු ගේ විකුණා. විකුණලා ඊට පස්සේ ඒ සල්ලි වලින් මම පොඩියට මේක හදාගත්තා ගේ. පොඩියට හදාගෙන ඊට පස්සේ එතනින් තමයි ව්‍යාපාරය ආරම්භ කරේ. ඒ කියන්නේ මම මුලින්ම ලෑලි ගේක හිටියා. එහෙම ඉඳලා තමයි ඊට පස්සේ පටන් ගත්තා. පටන් අරගෙන දැන් වාහනත් නැහැනේ මට යන්න. ඊට පස්සේ මම පයින්ම shopping bag එක දාගෙන අරගෙන ගියා. පානදුරේට අරන් ගියා කඩවල වලට. නමුත් කවුරුවත් ගන්නේ නැහැ ගොරක පේස්ට් එක. අලුත්ම දෙයක් කවුරුවත් ගන්නේ නැහැ. භාවිතේ නැහැ. ඉතින් මිනිස්සුන්ට මේක මේ කාලේ මිනිස්සුන්ට ඉතින් පිස්සුද මන්ද මෙහෙම දෙයක් වුණා. ඒකත් මම ඇත්තටම ඒ දවස්වල මම ජපාන් ගිහින් ආපු අලුතනේ. ඉතින් මිනිස්සුත් මේ මං ගොරක ටිකක් අරන් යනකොට මන් දිහා 아무තු විදිහට බලනවා. ඔව්. ගොරක ටිකක් අතේ තියාගෙන ගිහලා ඉතින් සමහර වෙලාවට මං කඩවල වල ඉස්සරහ පැය ගණන් ඉඳලා තියෙනවා. කවුරුත් ගන්න නැහැ. ඊට පස්සේ ගෙදර ඇවිල්ලා අඬපු ආර අනන්තයි. ඒත් අපේ මහත්තයා මට දොස් කරන මොකද දමන ගාන නිකන් ඉන්නේ මොකද්ද මේ ඔයා කරන්න කියලා. ඒත් මම කල්පනා කරා නෑ මේ කොහොම හරි කරනවා කියලා. ඉස්සරහට ගත්තාට ගියේ පස්සට තියන්නේ නෑ කියලා. මගේ එක දෙයක් තියෙනවා මම නෑ බෑ කියන දෙයක් නෑ මගේ. හිතුව දෙයක් ඒ දෙක කරනවා මම. මම හිතුවත් ඉස්සරහට පය තිබ්බොත් ආයේ ඒක පස්සට ගන්න සිටිතන්නේ නෑ මගේ. කල නොහැක්කක් නොමැත කියන අදහස. කල නොහැක්කක් නොමැත. මේකයි. ඉතින් මම ගියා කඩවල වලට කොහොම ගිහිල්ලා කොහොම හරි වෙළඳ පොළ පොඩ හදාගත්තා. හදාගත්ත කියන්නේ මුලින්ම කප් 6ක් දැම්මා. ඊට පස්සේ දෙවෙනි දවසේ විකුණුනේ තුන්වෙනි දවසෙත් විකුණුනේ. පස්සේ මම අධ්‍යයනය කරා ගොරකවල තියෙන ඖෂධීය ගුණය. ඒක අධ්‍යයනය කළා මම කල්පනා කරා ගොරකයි කියන හුඟා ඖෂධීය ගුණ. මාළු හදන්න විතරක් නෙමෙයි. තවත් විශාල ශරීරයට විශාල ප්‍රයෝජන රාශියක් තියෙනවා මේවයි. මම ඒ පාරිභෝගික දැනුවත් වෙන විදිහට මම ලීප්ටොට් ගෙහුවා. ඒව ගහලා ඉවරලා කියන්නේ ඒකත් එක්කම දුන්නද? ඒකත් එක්කම තිබ්බා. තිබ්බෙන් පස්සේ ඊට පස්සේ වෙළඳපොළ ටිකෙන් ටික මට හැදුනා. හැදුනෙන් පස්සේ ඇත්තට මට ඕන වුණා දැන් පාරිභෝගිකයට හොඳ භාණ්ඩයක් දෙන්න නම් ඒකට ප්‍රමිතියක් තියෙන්න ඕන. ප්‍රමිති සහතිකයක් තියෙන්න ඕන. මට ඕන වුණා ව්‍යාපාර දැනුම හොයාගෙන යන්න. මම ඊට පස්සේ ගියා ව්‍යාපාර දැනුම හොයාගෙන. ඊට පස්සේ මම ඇත්තටම මුලින්ම ගියේ පානදුර විධාතා මධ්‍යස්ථානට. ඉතින් මට ලොකු පිටුවහලක් වුණා මගේ ව්‍යාපාරයට. මට සෑහෙන දැනුම ලැබලා දුන්නා, වෙළඳපොළ හොයලා දුන්නා. තවත් ආයතන විශාල ප්‍රමාණයකට මාව සම්බන්ධ කරා. දැන් ඔය කියන කාරණාවල් ටික සිද්ධ වෙන සාමාන්‍ය කොච්චර විතර කාලයක් ගියාද? දැන් ආරම්භ කළා කප් 10කින් ඊට පස්සේ ඔය කියන සාමාන්‍ය මට්ටමට එන්න කොච්චර විතර කාල ගියාද? එතකොට අවුරුද්දක් විතර වගේ ගියා. ඒ අවුරුද්දක් වුණ විශාල වැඩ ප්‍රමාණයක් කෙරුවා කියලා. ඔව්.
විශාල වැඩ ප්‍රමාණයක් කරා. මම ඉතින් අවුරුද්ද ප්‍රමාණය බල හිටියේ නෑ. ඔව්. මම මේක වෙළඳ පොළ හොයාගන්න, දැනුම හොයාගන්න, ඒ හැමදේම හොයාගන්න මහන්සි ගත්තා. ඒ හැමදේම හොයාගන්න මහන්සි ගත්තා. ඊට පස්සේ මම හිතන්නේ මම ලක්ෂයක ලෝන් එකක් ගත්ත 127ක් ඒ දවස්වල. පොලිය හිතා ගන්න පුළුවන් නේ ඉතින් ලක්ෂයක ලෝන් එකක් ගත්ත. ඉතින් ලෝන් එක ඇත්තටම ගෙවන්න පුළුවන් විදියක් තියුන්නේ නැහැ මට. නමුත් මම හිතාගත්තා මම බය වුණේ ලෝන් එක ගන්න. මොකද මගේ ව්‍යාපාරේ මම දැන් පටන් ගත්තනේ. ඒක නිසා මම දැනගත්තා මට මේක කොහොම හරි පුළුවන් කියලා. මගේ දැන් ගොඩක් ව්‍යවසායකයන් දෙන ගැටලුවක් තමයි මේ දැන් ඔය. ඒගොල්ලෝගේ හොඳ අදහස් තිබුණානේ ක්‍රියාත්මක කරන්න මේ තියෙන බය. යම් හේතු නිසා. එහෙම බය වෙන්න හොඳ නැහැ. අපි අඩියක් තිබුණා නම් අපි බය වෙලා කවදාවත් ව්‍යාපාරයක් ගොඩනගන්න බෑ. අපි දෙපැත්තම ගැන හිතන්න ඕන. ලාභය සහ අකුපාඩු. ලාභේ පාඩු දෙක මට ලාභේ පාඩු දෙකම වෙලා තියෙනවා. ලාභේ පාඩු දෙපැත්තම අපි හිතන්න ඕන. ඉතින් අපිට එතකොට අපේ ගමන සාර්ථකයි. ඉතින් ඔහම ගිහිල්ලා ඊට පස්සේ මට මේ 2013 තමයි ශ්‍රී ලංකා ප්‍රමිතිය ආයතන ප්‍රමිති සහතිකය ගන්න පුළුවන් GMP මගේ නිෂ්පාදන වලට. ඒතකොට ගොරක පේස්ට් එක විතරයි කරේ මම ඒ වෙනකොට. 2013 වෙනකොට. ඒ කියන්නේ 2007 තමයි මම පටන් ගත්තේ. ඔව්. 2013 වෙනකොට ගොරක පේස්ට් එක අවුරුදු 9ක් ගොරක පේස්ට් එක විතරයි. මට වුණා එක නිෂ්පාදනයකින් හරියටම නිෂ්පාදනය දීලා පාරිභෝගික විශ්වාසය ඉතාම ඉහළින් ලබා ගන්න. නිෂ්පාදනය හරි ප්‍රමිතියක්. හරි ප්‍රමිතියක්. සේනානි නමත් එක්ක නම ඒ නමින් ආරම්භ කළේ. ඔව් මගේ නමින්ම. ඒ කියන්නේ මට නමක් බැලුවා මට කල්පනා කරා කාගෙන් නම් දාන්න ඕනේ මට මගේ නම දාගත්තා. මගේ මොනවද දාගත්තා? ඔය නැකත් බැලිය මුකුත් නැහැ. ඒවට සල්ලිත් නැහැ. ඒ කාලේ සල්ලි නැහැ. මට හිතුණා මම දැම්මා. නම. ඔය නිකන් මේකට මේ කප් එක තමයි මුලින්ම ආරම්භ කළේ මේකද? මේ පොඩි කප් එක තමයි මුලින්ම ගත්තේ. මුලින්ම ආරම්භ කළේ මේක දැන් print කරලා තියෙන්නේ. මේකෙත් ලේබල් එකක් ඇලෙව්වා. අලවතනත් ඔව්. ඉතින් මට මතකයි මම රෑ 2 විතර වෙනකන් හැමදාම ලේබල් අලවන තනියෙන් ඔක්කොම ගොරක සෝදන්න, ඒ පාර ගොරක අඹරන්න, සුද්ධ කරන්න. සාමාන්‍යයෙන් ඒ කාලේ කල් තබා ගන්න දැන් සාමාන්‍ය ගොරක කල් තියන්න පුළුවන් නේ. ඒ සඳහා විශේෂ ක්‍රමයක් මොකද අනුගමනය කළාද? නෑ පාරම්පරික ක්‍රමයක් තියෙනවා මගේ ආත්තම කියලා දීපු. ඒ ක්‍රමයට තමයි මම මේ ගොරක පේස්ට් එක හදන්නේ. තාමත් තියෙන්නේ විදිහට. තාමත් තියෙන්නේ. ඒ එදා තියුණු ප්‍රමිතිය තාමත් වෙනස් කරලා නෑ. කියන්නේ වෙනත් මුකුත් කෙමිකල් සමහර දේවල් කිසිම දෙයක් දාලා නෑ. ස්වභාවිකවම තියෙනවා. ස්වභාවිකව. මේක විතරක් නේ. මේ ඔක්කොම මෙතන නිෂ්පාදන ගණනාවක් තියෙනවා. මේ එකකටවත් කල් තබා ගන්න කිසිම දෙයක් දාලා නෑ. ඔව් දැන් මුලින්ම ආරම්භ කළේ මේකනේ. මොකද මේ කියන දේ ඊට පස්සේ කොහොමද මේ වලට යොමු වුනේ ඊට පස්සේ? ඇත්තටම ඒ වලට යොමු වුණේ මේ ඊට පස්සේ අවුරුදු 9කට පස්සේ ටිකෙන් ටික මට හිතුණා ප්‍රොඩක්ට් වැඩි කරන්න ඕනේ කියලා දැන් මගේ. නම් බයක් නැහැ ප්‍රමිතියක් තියෙනවා. ප්‍රමිතියක් තියෙනවනේ. ඊට පස්සේ ප්‍රමිතිය ආයතනෙ ඔඩිටර්ට එනවා අවුරුද්දෙන්. ඊට පස්සේ මම එකින් එක වැඩි කරා. ඇත්තටම මට ඊට පස්සේ අපි නිකන් පිළිවෙලක් අවශ්‍ය නැහැ. ඊළඟට ආරම්භ වුණේ මොකක්ද? ඊට පස්සේ බැද කුළුහාල් එකක් ආරම්භ කරේ. ඒක මෙතන තියලක් නැද්ද කොහෙද? බැද කුළුහාල් එක මෙන්න මේ ගොරක කෑල්ලේ. ඒ දෙකම ගොරක පීසස් එකයි. මේ ගොරක පීසස් එක ගත්තොත් දැන් මේවා තියෙන ඇත්තටම කාගිල් සාර්ටිකෝ ෆුඩ් සිටි වල තියෙනවා වගේ. මේ දැන් මේකේ කිසිම දෙයක් අයින් කරන්න දෙයක් නැහැ. සියලු කොටස් පරිභෝජනය කරන්න පුළුවන්. හොඳට සුද්ධ කරපු හොඳ ගොරක මදුළු තියෙන. කිසිම දෙයක් මේ අයින් කරන්න ඕනේ. සියලු දේවල් පරිභෝජනයට ගන්න පුළුවන්. ඒ වගේම බෙද කුළුහාල් එකක් කරන්න ගත්තා. ඒ දෙක තමයි ඊළඟට. ඊට පස්සේ දැන් අවුරුදු 2ක විතර වෙලේ ඉඳන් තමයි මම ප්‍රොඩක්ට් වැඩි කරගන්න පුළුවන් වුණේ මට. අතන මේ නිෂ්පාදන ඔක්කොම වගේ මෙහෙම කරන්නේවද? ඔක්කොම මෙහෙ කරන්නේ. සියලු නිෂ්පාදන මෙහෙමයි කරන්නේ. සියලු නිෂ්පාදන මෙහෙ කරන්නේ. එතකොට දැන් ලංකාවේ දැන් බොහෝ ව්‍යවසායකයන් ගැටලුවක් තියෙනවා මොන ව්‍යාපාරය ආරම්භ කරන්න ගියත් ඉදිරියට යන්න රජයෙන් සහ ඒ යම් අංශ වලින් යම් බාධාවක් තියෙනවා. එහෙම මොකුත් බාධාවක් නැති වුණාද ඇත්තටම? මට ඇත්තටම තමන් හරියට ව්‍යාපාරය කරනවා නම් රජයෙන් අපිට කිසිම බාධාවක් නැහැ. රජය අපි හොයාගෙන එනවා. දැන් සමහර කෙනෙක් බැංකුව වලින් ලෝන් දෙන්නේ නැහැ කියලා. මට ඕනම බැංකුවකින් ලෝන් එකක් ගන්න පුළුවන්. කතා කරලා මට ලෝන් දෙන්නේ. මට දැන් තමගේ විශ්වාසය තමගේ සාර්ථකයි. ඔව් දැන් අපි ඒ කියන්නේ අපි ව්‍යාපාරයේ මුල ඉඳලම ව්‍යාපාරය හරියට ගනුදෙනු පවත්වාගෙන යනවා. මුල ඉඳලම අපි ගනුදෙනු පවත්වාගෙන රුපියලේ ඉඳලම අපි ගනුදෙනු පවත්වාගෙන යනවා හරියට. ඒ ගනුදෙනු හරියට පවත්වාගෙන බැංකුවත් එක්ක හරියට ගනුදෙනු කරනවා නම් බැංකුව අතර අපි කෙනෙක් විශ්වාසයක් ඇති වෙනවා. ඒ විශ්වාසය ඇති වුනහම ඇත්තටම ඔවුන් අපිට කතා කරලා දැන් මට ඊයේත් බැංකුවකින් කතා කරා සේනානි සොයාට ලොකු ලෝන් එකක් අවශ්‍යද අවශ්‍ය නම් කියන්න. මේ බැංකු පානදුර තියෙන ඕනම බැංකුවකින් මට ලෝන් එකක් ගන්න පුළුවන්.
මම දැන් ඇත්තටම මගේ කර්මාන්තශාලාව නැවත ආරම්භ කරන්න අලුත් කර්මාන්තශාලාව ආරම්භ කරා මම ඩෝන් එකක් ගන්න. ඇත්තටම මට ඒක ඇප්‍රූවල් වෙලා තියෙන්නේ. මම ඒක කොටසක් අරගත්තා. ඒ වගේම මම හිතන්නේ මම මේ අලුත් ප්‍රොඩක්ට් එක පටන් ගත්තේ මට කෘෂිකර්ම අගේ දාම ව්‍යාපෘතිය ඒකෙන් මට ග්‍රාන්ට් එකක් හම්බුණා. මිලියන 30ක ග්‍රාන්ට් එකක් හම්බුණා. ඒ ග්‍රාන්ට් එකෙන් තමයි මම නැවත අනිත් ඒවා ටික පටන් ගත්තේ. ඒ කියන්නේ මේ මීට අමතරව තමයි අලුතෙන් මොනවද නිෂ්පාදනය කරන්න බලාපොරොත්තුවක් තියෙනවද දැන්? ඔව් බලාපොරොත්තු කෙටියෙන් කිව්වොත් නිකන් මොනවද කියලා කිහිපයක් වෙනව නැතුණත් නිකන් චට්නි වර්ග තියෙනවා. තැඹිලි වතුර කිහිපයක්ම තියෙනවා. ඉතින් තැඹිලි වතුර වර්ග කිහිපයක් තියෙනවා. ඉතින් ඒ ටික කරන්න බලාපොරොත්තු වෙන චට්නි වර්ග තියෙනවා. ඒක දැන් මේවා මේ ලංකාව තුල විතරක් තාම අලෙවි කරන්නේ නැත්නම් විදේශ වල? දැන් විදේශ වෙළඳපොළට මගේ නිෂ්පාදන මම හිතන්නේ මෙතන මේ තියෙන ටිකම යනවා ඇමරිකාවට. ඇමරිකාවට යනවා ඕස්ට්‍රේලියාව, නිව්සීලන්ත, ස්වීඩන්. හැබැයි යන්නේ මගේ නමින් නෙමෙයි දැනට යන්නේ වෙනත් ආයතනයක් කරහා. ඒතර ඔබතු මේ ප්‍රොඩක්ට් එක නේ අරගෙන විකුණන්නේ? ඔව් මගේ ප්‍රොඩක්ට් එක තමයි අරගෙන විකුණන්නේ. එයාලා යාගේ නාමයක් භාවිතා කරලා කරනවා. මොකද මෙතන තියෙන ඇත්තට මේ කර්මාශාලාව දැන් තියෙන පර්චේස් 3ක ප්‍රමාණයක්. ඔව්. ඉතින් ඇත්තටම මට ප්‍රමිස් සහතික ගන්න මෙතන ඉඩකඩ ප්‍රමාණය මදි. මට ඕන SLS අරගෙන ISO අරගෙන මගේම නමින් නිෂ්පාදන විදේශීය වෙළඳපොළට නිකුත් කරන්න තමයි මම ඉදිරි අනාගතේ බලාපොරොත්තු වෙන්නේ. එතකොට මේ නිෂ්පාදන පිළිබඳව අපි කෙටියෙන් මොනවද මතක් කරමු මේවල ගුණාත්මක භාවය කොහොමද? එතකොට පාරිභෝගිකයන්ට යන්න හිතෙන්නේ අතරම දැන් වර්තමානයේ බොහෝ දේවල් කෙමිකල් නේ. නමුත් මෙතන තියෙන ස්වභාවික දේවල්. අපි මේ ගැන කෙටියෙන් මම දැන් මේක වෙනස මොකක්ද? ගොරකා චූර්ණය සහ දැන් මෙතන තියෙන පේස්ට් එක අතර වෙනස මොකක්ද? මේ ගොරකා චූර්ණය කියන්නේ ඇත්තටම මේක ගොඩක් ඇඟාඩු වෙන්න වගේ ඒ වගේ හදපු මේක ඖෂධීය පැත්තෙන් ඉතා ඉහළ මේකට ගොඩක් දේවල් අඩංගු වෙලා තියෙනවා. අපි කෙටින් කිව්වොත් මොනවද? කියන්නේ ගොරක වලට අමතරව අඩංගු වෙනවද? අමතර දේවල් අඩංගු වෙලා කුළුබඩු අඩංගු වෙලා තියෙනවා. කුළුබඩු තමයි ගොඩක් තියෙන්නේ මේකේ. ඒව අඩංගු වෙලා තියෙනවා. මේක ඇත්තටම මේ දියවල බොන්න වගේ තමයි මේක තියෙන්නේ. අයියනේ මේ ආහාර වලට යොදන්න නෙමෙයිද? ඒක ආහාර වලට යොදන්න නෙමෙයි. මේක ආහාර වල මේක තියෙන මාළු හදන්න පුළුවන්. එතකොට මේක තියෙන්නේ මේ ගොරක චට්නි එක තියෙන්නේ මේක ඇවිල්ලා බටර් එකක් වගේ පාන් වල ගාලා බිස්කට් වල ගාලා කන්න පුළුවන්. ගොරක සාමාන්‍ය අපි යන්නේ අමුරු රහක් වගේ නෝනේ. එහෙම නැද්ද මේක? මේක නෑ. මේක ප්‍රණීත රසයක් තියෙන්නේ. බාල මහලු කාටත් මේක පාවිච්චි කරන්න පුළුවන්. ඉතාමත් රසවත් මේක. මේ සියල්ල ඔබතු මේක අදහස්. ඔව් මගේ අදහස් නේ. මේක ඇත්තටම මේ එකපාරක් පාවිච්චි කරොත් අනිවාර්යයෙන්ම නැවතත් මේක හොයාගෙන යනවා කට්ටිය. ඒ තරම් රසයක් තියෙන මේකේ. මේක ඉතින් ඖෂධීය ගුණ මේකේ තියෙනවා සුදු ලුණු කරපිංච කුරුදු එනසල් කරාපු නැටි හැම දෙයක්ම මේකේ අඩංගුයි. ආයි සියල්ල එකමුතු තමයි ප්‍රණීත රසය ගොඩනගලා තියෙන්නේ. එකමුතු තමයි සීනි ඔක්කොම අඩංගුයි. එතකොට මෙතනත් යන මේ ගොරක පේස්ට් එක වයි නේද? ඔව් ගොරක පේස්ට් එක. මෙතන මේ සියඹල පේස්ට් එක. ඒ සියඹල පේස්ට් එකෙත් ඒකෙත් කිමිකල් මුකුත් නැහැ. එතකොට මේකත් අර නිකන් අර පාන් වලට ගාලා වගේ කන්න පුළුවන්ද? නෑ ඒ සියඹල චට්නි එක. සියඹල චට්නි එක හදනවා. ඒක පාන් වල ගාලා එහෙම කනවා. ඒකත් දැන් තියෙනවා. ඒකත් දැනට තියෙනවා. ඕක ඇවිල්ලා සියඹල පේස්ට් එක. පේස්ට් එක නේ? ඔව්. හරි. එතකොට මේ දැන් මෙතන තියෙන්නේ මේ මොකද්ද කට්ට කරවල බැඳුම? ඔව් කරවල. ඒ කියන්නේ ඔක්කොම මෙහෙ කරලම හදනවද නිෂ්පාදනය සම්පූර්ණයෙන්? ඔව් සම්පූර්ණ මෙහෙ තමයි හදන්නේ. ඔක්කොම අවසානයේ මගේ අතින් තමයි නිෂ්පාදනය හැදෙන්නේ. අනිම වෙන්නේ. ඔව්. නිම වෙන්නේ මගේ අතින්. ඒ කියන්නේ කොටස් වශයෙන් නිම වෙලා ඇවිල්ලා අවසාන කොටස මොකද මේ සීනි සම්බෝලයක් හිතුවොත් එහෙම සීනි සම්බෝලයක් අපි ගෙදර හැදුවොත් අද හදලා හෙට වෙනකොට නරක වෙනවනේ. ඔව්. දැන් මේක හදලා තියෙන්නේ 11 වෙනි මාසේ 6 වෙනිදා. තමයි කොච්චර කාලයක් තියාගන්න පුළුවන්ද? මේක පුළුවන් අවුරුද්දක් වුණත් තියාගන්න පුළුවන්. පුළුවන්. නමුත් මේකට මොකුත් කල් තබා ගන්න දාලා නැහැ. ඒකටත් අර ඔබතුමියගේ අත්තම්ම කියපු ක්‍රමයේද අනුගමනය කරලා තියෙන්නේ? ඔව් ඔව් ඒ ක්‍රමය තමයි. ඒ කියන්නේ පාරම්පරික ක්‍රමවේදයක් තමයි හැම දෙයකටම අනුගමනය කරලා තියෙන්නේ. මේ මොකුත් මේ නරක වෙන්නේ නැහැ. හැබැයි මේක ඇරියොත් ශීතකරණ එක ගබඩා කරනවා. හරි. බහලා තියෙනකන් කොච්චර කාලයක් හරි තියාගන්න පුළුවන්. තියාගන්න පුළුවන් ගම තියෙනවා. හරි. දැන් එදා ඉඳලම ඔබතුමියගේ දැන් ජීවිතේ කටුක බවත් එක්ක බැඳිච්ච ජීවිතය ගැන අපි කතා කළා නේද? මේ නිෂ්පාදන සියල්ල බිහි වෙන්නේ කාලයත් එක්ක. එතකොට එදා ඔබතුමිය ලැබපු ජීවිතයේ අද වර්තමානයේ බොහෝ ජයග්‍රහණයක් තිබෙනවා ඔබතුමිය හිමි කරගෙන. ඒ ගැන අපි මේ දකින්න සම්මාන වලින් අපිට බොහෝ දේ කියවෙනවා. ඉතින් ඒ ගැන කියද්දී මොනවද මේ සම්මාන පිළිබඳ අපිට යමක් කෙටියෙන් කියන්න පුළුවන්ද? ඇත්තටම මට බස්නාහිර පළාතෙන් මම විශිෂ්ට ව්‍යවසාය කාන්තාව වෙලා 3 පාරක් සම්මාන වර්ෂ වශයෙන් මතකයිද ඒවා? 2017 2018 2019 වසරවල තමයි හම්බුනේ. එතකොට 2017 වසරේ ලංකාවේ හොඳ ව්‍යවසාය කාන්තාව 2017 වර්ෂයේ 17 වසරේ සුළු හා මධ්‍ය පරිමාණ කර්මාන්ත මණ්ඩලය. එතකොට රම් සම්මාන කිහිපයක් රිදි සම්මාන කිහිපයක් ඒ වගේ හම්බෙලා තියෙනවා.
ඒතකොට සම්මාන වලට අමතරව සර්ටිෆිකට් හම්බෙලක් තියෙනවා හොඳම ව්‍යවසායික කාන්තාව වෙලා. එතකොට මම හිතන්නේ ප්‍රාදේශීය සංවර්ධන බැංකුවේ දෙවරක් හොඳ ව්‍යවසායික කාන්තාව වෙලා මම හිතන්නේ මට මුදලින් රුපියල් ලක්ෂයක තිරණයක් හම්බුණා. ඒවයි කුසලාන හම්බුන්නේ නැහැ. කුසලාන නැති ඒවාත් තියෙනවා මෙතන. ඒ වගේම මේඩ් ඉන් ශ්‍රී ලංකා සහතිකය මට ගන්න පුළුවන් වුණා මගේ නිෂ්පාදන වලට. ඒක මේ කර්මාන්ත මණ්ඩලයේ විමල් නිර්වංශ ඇමතුමාගේ සහයෝගය මත මේ ඉතින් ඇත්තටම අද හරිම සන්තෝෂයි මට කාන්තාවක් වශයෙන් මට මෙතනට එන්න පුළුවන් වුණේ. ඒක මොකද මම ගොඩක් දුක් විඳා. මගේ කර්මාන්තශාලාවේ එකවරක් ගින්නක් ආවා. ගින්නක් කියලා සම්පූර්ණ විනාශ වුණා. ස්වභාවික ගින්න. ස්වභාවික ගින්නක් කියන්නේ ගෑස් එක පත්තු කරනකොට ගෑස් එකේ තියෙන ගින්න මේ ලිපේ තියෙන ගින්න ගෑස් සිලින්ඩරයට ඇවිල්ලා. පාට ගිනි ගත්තා. ඒකට සේවකයෝ කවුරුත් හිටියේ නැහැ. කාටවත් හානියක් වුණේ නැහැ. කාටවත් හානියක් වුණේ නැහැ. එහෙම ගිනි ගත්තා එකපාරක් ඒක ඔබතුමිය තනියෙන් කරන කාර්ය ගැනද කියන්නේ? තනියෙන් කරන කාලේ ගැන. එතකොට එකපාරක් බයික් එකේ මම මහත්තයත් එක්ක කාඩ්බෝඩ් පෙට්ටියක් බැඳගෙන ගියා මේ බඩු දාන්න යනවා මාතරට වෙනකම්. අර පැත්තේ අයියා මෙහි ඉඳලා මාතරට යනවා. මාතරට යනවා කප් 100ක් අරගෙන තමයි යන්නේ ඔය. මේ සයිස් කප් 100ක් අරගෙන මාතරට වෙනකම් යනවා. කාඩ්බෝඩ් පෙට්ටිය බැඳගෙන. ඉතින් එහෙම යන අතරේ එක දවසක් මේ ඉස්සරහ රෝදේ පැච් එකක් ගිහිල්ලා එදා අපි දෙන්නම මගේ යනකොට තමයි බයිසිකලේ. අම්මෝ ඉතින් කෙනට තුවාල වුණා මට. ඉතින් එහෙම උණයි කියලාත් ඉතින් මම දුක්ුන්නේ නැහැ. කොහොම හරි නැවතත් ගොඩ නැගුණ කොහොම හරි. දැන් ඔබතුමියගේ ජීවිතේ දැන් ඔය සා දිනුන වන්නට යහපත් ආකාරයට දැන් වර්තමානයේ ගොඩනගා ගන්නට ඔබතුමියට හිතන විදිහට ඔබතුමිය තුළ තිබුණු විශේෂ සාධක විදිහට අපි දැක්ක දෙයක් තමයි මේ ප්‍රොෆෙසර්ට උත්සාහය. ඊට අමතරව ඔබතුමියට හිතනවාද දැන් සමහරක් අය හිතන මට මෙන්න මේ අයකින් උපකාර මේ විදිහට ලැබුණා. එහෙම කියලා විශේෂයෙන් මතක් කරන්න පුළුවන් කවුරුද එක්කද ජීවිතේ? ජීවිතේ විශේෂයෙන් මතක් කරන්න ඕන. මගේ ස්වාමි පුරුෂය මට දැන් සෙවණැල්ල වගේ මගේ ළඟින් ඉන්නවා. ඒ වගේම ඇත්තටම විශේෂයෙන්ම මගේ මේ කාර්ය මණ්ඩලය ඇත්තට මට හොඳ නිහතමානී හොඳ කාර්ය මණ්ඩලයක් ඉන්නවා. එක පවුලක් අපි ඔක්කොම එක පවුලක්. ඔක්කොම අවට ප්‍රදේශවල අවට කිව්වට දුර කට්ටියක් ඉන්නවා. නැවතිලා නේ බස් එකේ යන කට්ටිය. සාමාන්‍ය දුර කට්ටිය ඉන්නවා. ඉතින් හැමෝම එකම පවුලක් ඔක්කොම හොඳයි. ඔක්කොම මේ දැන් කැපුවෙමින් වැඩ කරනවා. මමත් ඇත්තට මේ පුටි වල ඉන්නේ. වැඩ තියෙන වෙලාවට මම ගිහින් අර ළමයිත් එක්කම වැඩ කරනවා. ඉතින් ඒගොල්ලන්ට හරි ආසයි මං එහෙම ගියාම. ඒගොල්ලොත් එක්ක වැඩ කරනකොට ඒගොල්ලන්ට ඉතින් මෙතන ඇත්තටම රැකියාවට වඩා විශේෂ දෙයක් තියෙනවා. ඒගොල්ලෝ සිරිත් හැම දෙයක්ම මං කියලා දීලා තියෙනවා. අපි දැක්කම පහළ ඉඳලා එනකොට නිකන් අර දහමට මූලිකත්වයක් දීපු ස්වභාවය. එතකොට දැන් අපි සැලරි ගත්තාම හැම දවසකම මාසෙකට එක දවසක් පැය දෙකක් අපි පන්සල් යන ඔක්කොම ළමයි එක්ක පන්සල් ගිහින් පැය දෙකක් මල්ලාසන සුද්ධ කළා, විදුල් පිහිටලා ඔක්කොම කළා, බුදුන් වැඳලා බෝධි පූජා කළා තමයි අපි ආයි කර්මාශාලාවට එන්නේ. ඉතින් සමහරව හිටිය මේක ඇත්තටම එකම දවසක් පන්සල් ගිහින් නැති ළමයි. ඊළඟ මට පින් දුන්නා. ඉතින් ඇත්තටම මට ලොකු සතුටක්. මේගොල්ලෝගේ ජීවිතය සාර්ථක වෙනවනේ. උදේට වඩා යම් දෙයක් උන්ගේ ජීවිතවලට එකතු කරන්නට ආලෝකයක්. ඒගොල්ලන්ගේ එකතු ගන්න හැකියාව. ඒගොල්ලෝ ආකල්ප වර්ධනය කළා. ඇත්තටම සමහරලාට ගොඩක් ප්‍රශ්න තියෙන කට්ටිය ඉන්නවා. ඉතින් මෙතනට ආවම ඒගොල්ලෝ නිවාඩු දවසට මට කියන්නේ මැඩම් අපි නිවාඩු දවසට වැඩ කරමු අපිට ගෙදර ඉන්න බෑ. නිවාඩු දවසට වැඩ කරමු කියලා කියන්නේ. මේ පොයේ දවසට ඒගොල්ලෝ මට ඉඳන් පොයේ දවසට ගෙදර ඉන්න බෑ මැඩම් අපි වැඩ කරමු කියලා. අන්තිමට පොයේ දවසේ වැඩ තියුවා. ඉතින් ඒ වගේ ඒගොල්ලෝ ගෙදර ඉන්න කැමති නෑ. මේක ඇතුලේ ඉන්න තමයි ගොඩක් කැමති. ඒ තරම් හොඳ කට්ටියක් ඉන්නේ. ඒ වගේම ඉතින් ඒගොල්ලන්ට ඊටිඑෆ් ගෙවනවා. ආදායම් බදු ගෙවනවා මම. හැබැයි මගේ මහත්තයා මෙතන කරන්නේ දැන් මෙතනට ආවම එයා රැකියාවක් කරා. එයාට සැලරි එකක් දෙනවා මම. ඔක් එකම හැන්දෙන් තමයි හැමෝටම බෙදන්නේ. ඒතර මගේ මහත්තයාත් පේලියට ඇවිල්ලා අර ගොල්ලෝගෙම සැලරි එක ගන්නවා. හැබැයි එයා ඇඩ්වාන්ස් එකක් ගත්තොත් සැලරි එක කපනවා. හැබැයි ගෙදරදී මගේ ස්වාමි පුරුෂයා එයාගේ යටතේ තමයි මං ඉන්නේ. මෙතනට ආවම එයා මගේ යටතේ ඉන්නේ. එයා මං කියන දේ මං කියන්නේ මේ දේ කරන්න මේ දේ කරන්න. එයා හැමදේම කරනවා. එයාට සැලරි එකක් දෙනවා ළමයින්ට වගේ. ඇත්තටම අපි හරි සමගියෙන් ඉන්නේ. දැන් එදා ඉඳලා අද ගත්තාම පස්සේ දැන් එදා සාමාන්‍ය ලෑලි වලින් හදපු ඒකට යන්නට සීමා වන්නට උනා ආර්ථික අපහසුතාවයන් මත. නමුත් වර්තමානයේ අපි දකිනවා මේ වගේ ව්‍යාපාරයක් ආරම්භ කරලා සුන්දර ආකාරයෙන් ජීවිතේ පවත්වාගෙන යනවා. ඉතින් එදා සිට අද දක්වා බලද්දී ජීවිතේ ලැබපු ජයග්‍රහණය අපි මේ විදිහට නෙමෙයි වත්කම් පැත්තෙන් ගත්ත ජයග්‍රහණය මොනවද දැන්?
ඇත්තටම මට පුළුවන් වුණා කර්මශාලාවක් හදන්න ඉඩමක් ගන්න පුළුවන් වුණා. මම හිතන්නේ මම අවුරුද්දක් ඇතුළත මගේ බලාපොරොත්තුව මගේ කර්මශාලාව හදලා ඉවර කරන්න. මම හිතන්නේ අලුබෝ මුල්ලේ කුරුසාන්ති අලුබෝ මුල්ල තමයි මම ඉඩම ගත්තේ. දැන් එතනත් මේ ඒ ගත්තු ඉඩමේ ගොඩනැගිලි දෙකක් තියෙනවා. එතනත් මගේ මේ කාර්ය මණ්ඩලයේ කට්ටියක් මේ වෙනකොට වැඩ කරනවා. සේවය කරනවාද? සේවය කරනවා. එතනත් සේවය කරනවා. කට්ටිය එතන ගොඩක් මැෂින් එහෙම දාලා තියෙනවා මගේ. එතනත් වැඩ කරනවා. ඉතින් නව කර්මශාලාව වසරක් ඇතුළත ඉදි කරන්න තමයි මම බලාපොරොත්තු වෙන්නේ. මට මේකට ලොකු සහයෝගයක් දැක්වුවා කෘෂිකර්ම අගයදාම ව්‍යාපෘතිය ප්‍රාථමික කර්මාන්ත අමාත්‍යාංශය. මම ඇත්තටම ඒ සභාපතිතුමා ඇතුළු කාර්ය මණ්ඩලයට ප්‍රථමයෙන්ම හෘදයාංගම ස්තුතිය පුද කරනවා. අපි වගේ ව්‍යවසායකයන් නැගිටීමට මේ වගේ අතදීම පිළිබඳව. නැත්නම් මගේ සිහින කවදාවත් මට සැබෑ කරගන්න හම්බෙන්නේ නැහැ. ඔව්. එතකොට දැන් අපි කියමු දැන් ඔබතුමිය දැන් ව්‍යවසායකයෙක් වුණාට පත් වෙලා ඉන්නවා. සමහර අය ඉන්නවා සමහර අය කැමති නෑ. දැන් මම තාපත් වෙච්ච තත්ත්වෙට තවත් කෙනෙක් පත් වෙනවා. දැන් අපි කියමු ව්‍යවසායකයෙක් වෙන්න බලාපොරොත්තු වෙන කෙනෙක් ඉන්නවා තරුණියක්. එතකොට ඒ වගේ අයට මොකක්ද කියන්න තියෙන්නේ? ඔබතුමියගේ ජීවිතයේ මෙවන් ජයග්‍රහණයක් ලැබුවා. මෙවන් වූ ව්‍යවසායකයෙක් බවට පත් වුණා. එතකොට දැන් ගොඩක් අය කරන්නේ අර අලුතෙන් එන්න අයව එන්න දෙන්නේ නැහැ. මම උදාහරණයක් කියන්නේ. ඒතර ඔබතුමිය මොකක්ද කියන්නේ අලුතෙන් එන්න ඉන්න අයට මේ ශ්‍රේෂ්ඨය හෝ යම් ශ්‍රේෂ්ඨයකට? මං කියන්නේ කිසි දෙයකට බය වෙන්න හොඳ නැහැ. ව්‍යාපාරයකට අපි අත ගහනවා නම් අනිවාර්යයෙන්ම ඒක ස්ථිර අධිෂ්ඨානයකින් කරන්න ඕන. හැබැයි කම්මැලිකම තියාගෙන නම් ව්‍යාපාර කරන්න එපා. ලැජ්ජාව තියාගෙන ව්‍යාපාර කරන්නත් බෑ. ලැජ්ජාව තියාගෙන මම ජපන් ගිහින් ඇවිල්ලා මිරිස්කලේ ගොරකමරන්න ලැජ්ජ වුණා නම් අද මම මෙතන ඉන්නේ නෑනේ. මම අද මෙතන ඉන්නේ මගේ මහන්තත්කම ඔළුවේ තියාගෙන හිටියනම් මට කවදාවත් අද මෙතනට එන්න බෑ. මං හිතන්නේ මගේ නොදන්නකම ව්‍යාපාරයක් ගැන නොදන්නකම තමයි මම හොයාගෙන ගියා හැමදේම. දැනුම හොයාගෙන ගියා. නොදන්නකම නිසා තමයි මම අද මෙතන ඉන්නේ. අනිත් එක ඕනම කෙනෙක් නිහතමානී වෙන්න ඕන. ආඩම්බරකමින් එහෙම හිටියොත් එයාට කවදාවත් ගමනක් යන්න බෑ. අපි පාරිභෝගිකයන්ට හොඳට සලකන්න ඕන. ඕන් තමයි අපිව මෙතනට ගේන්න එක පැත්තකින් ශක්තියක් උනේ පාරිභෝගිකය. ඕන් අපේ බඩු ගන්න නිසා තමයි අද අපි මෙතන ඉන්නේ. එක පැත්තකින් නේ ගොඩක් බලද්දී 90ක් විතර පාරිභෝගිකයෝ. ඉතින් ඔවුන්ට අවශ්‍ය දේ මොනවද කියලා අපි දැනගන්න ඕනේ. ඔවුන්ගේ රුචිකත්වය අපි දැනගන්න ඕනේ. අනුකූලව අපි නිෂ්පාදනය ලබා දෙන්න ඕනේ. දැන් ආරම්භයේ කොහොම වුණත් අවසානයේ මෙච්චර සතුටින් අපි දකින්න වර්තමානයේ භුක්ති විඳින ආකාරය. ඉතින් එදා ඉඳලා අද දක්වා මම කියවනේ උදව් කරපු අය බොහෝ ඇති කියලා ඔබතුමී මතක් කළා. තවත් මතක් කරලා බලන්න කවුරු අමතක වෙච්ච කෙනෙක් ඉන්නවද මතක් කර මේ වෙලාවේ. එතකොට එයාට ශක්තියක් වේවි සමහර විට මේ ඔබතුමී දැන් මේ තාක් දුර ඇවිල්ලා අපි අමතක කරේ නැහැ කියලා. ඔව් මට ඇත්තටම විද්‍යා තාක්ෂණ අමාත්‍යාංශයේ සභාපතිතුමා ඇතුළු සියලුම කාර්ය මණ්ඩලය නිවෙලේ මතක් කරන්න ඕන. පානදුර විද්‍යාතා මධ්‍යස්ථානයේ, ඒ වගේම බණ්ඩාරගම විද්‍යාතා මධ්‍යස්ථානයේ, ඒ වගේම කුඩා ව්‍යාපාර සංවර්ධනාංශයේ අධ්‍යක්ෂකතුමා ඇතුළු සියලුම කාර්ය මණ්ඩලය, ව්‍යවසායක සංවර්ධන අධිකාරිය, විශේෂයෙන් සභාපතිතුමා ඇතුළු කාර්ය මණ්ඩලය, ලංකා කාර්මික සංවර්ධන මණ්ඩලය, ශ්‍රී ලංකා ප්‍රමිති ආයතනය, ප්‍රාදේශීය සංවර්ධන බැංකුව මම හිතන්නේ මට ඉදිරි ගමනට ලොකු ශක්තියක් වුණා ප්‍රාදේශීය සංවර්ධන බැංකුව. ඒ වගේම විශේෂයෙන්ම කෘෂිකර්ම අගයදාම ව්‍යාපෘතියේ ප්‍රාථමික කර්මාන්ත අමාත්‍යාංශයේ සභාපතිතුමා ඇතුළු සියලුම කාර්ය මණ්ඩලය, ඒ වගේම මගේ පාරිභෝගික සියලු දෙනාම, ඒ වගේම මගේ කාර්ය මණ්ඩලය, ඒ වගේම මගේ ස්වාම පුරුෂයා, මගේ සහෝදර සහෝදරියන්, මාව හැදුවැඩු මගේ දෙමව්පියන්, ඒ වගේම මගේ අසල්වැසියන්, ඒ සියලු දෙනාම මට මේ මොහොතට යම්කිසි උපකාරයක් කරා නම් ඒ සියලු දෙනාම ස්තුතිවන්ත අමතක වුණාම ඒ සියලු දෙනාටම ඇත්තටම මම ස්තුතිවන්ත වෙනවා. මට මෙතනට ඉන්න අත දීලා ශක්තියක් වීම පිළිබඳව. හරි. ඒතර අවසන් වශයෙන් අපිට මොකක්ද කියන්නේ අපේ YouTube නාලිකාව ආරම්භන අයට, ඒ වගේම මේ ව්‍යාපාරයේ සම්බන්ධ එකතු වෙලා ඉන්න අයට මොකක්ද කියන්න අවසන් වශයෙන්? ඔබතුමින් කියන්නේ අපි බොහෝ දේ බලාපොරොත්තු වුණු ආකාරය දැනගන්න හැකියාව ලැබුණා. මේ ව්‍යාපාරයේ පිළිබඳව සහ ව්‍යාපාර වලට එකතු වෙන්න ඉන්න අයට මොනවාද අලුතෙන් එකතු වෙන්නට අවශ්‍ය දේවල් මොනවාද කියන එක දැනගන්න ලැබුණා. ඉතින් අවසන් වශයෙන් ඔබතුමීට මොකක්ද කියන්නේ රටට සමාජයට මේ YouTube නාලිකාව අපේ නරඹන සියලු දෙනාට? ඇත්තටම මේ වගේ YouTube නාලිකාවක් නිතර YouTube නාලිකාව ඇත්තටම මම හිතන්නේ අපි වගේ ව්‍යවසායකයන් ඉහළට ඔසවා තබන්න උන් ලොකු වෙහසක් දරනවා.
ඉතින් අද වගේ කාලෙක ඒ වගේ දෙයක් කරන එක මම හිතන්නේ මේ රට විශාල වැඩදායී වැඩපිළිවෙලක් වුන් කරන්නේ. මම හිතන්නේ මේ රටේ ඉන්න සියලුම ව්‍යවසායකයන් ඔවුන් සොයාගෙන ගිහිල්ලා හරි තමන්ගේ ව්‍යාපාර ලෝකයට පෙන්වන්න ඔවුන් එක්ක එකතු වෙලා මේ ගමන යන්න අත්වල බැඳ ගන්න කියලා මම ඔය හැම ව්‍යවසායකයකටම කියනවා. ඒ වගේම අපිට මේ වගේ ලෝකයට අපි පෙන්නලා අපට ධෛර්ය ශක්තිය ලබා දුන් ඔවුන්ට එහි සභාපතිතුමා ඇතුළේ සියලුම කාර්ය මණ්ඩලයට ඇත්තටම නිදුක් නිරෝගී සුවය ඒ වගේම ඔවුන්ට මේ කරන කටයුත්ත සර්ව ප්‍රකාරයෙන්ම සාර්ථක කරගන්න ලැබෙන්න කියලා මම ප්‍රාර්ථනා කරනවා ඉතසිතින්ම. හරි. එහෙනම් උතුමින් බොහොම ස්තුතියි අද දවසේ අපිත් එක්ක එකතු වෙලා මේ පිළිබඳව රටට සමාජයේ දැනුවත් කිරීමේ කටයුත්ත කළාට තවත් මෙවන් වූ වැඩසටහනකින් හමු වීමේ සොඳුරු බලාපොරොත්තු ඇතිව අප අද සමු ගන්නවා. ඔබ සැමට සුබ දවසක්.